අද අපි කතා කරන්න යන්නේ නැවුම් සුවඳකින් ඔබේ නිවසට ලැබෙන බලය හා ශක්තිය පිළිබඳවයි. ආයුබෝවන්. ඔබ ඔබේ නිවසට පැමිණෙන විට ඔබට දැනෙන්නේ ඉතා සමීප හැඟීමක් නේද? එය සංසුන් බවක්, උණුසුමක් හෝ අතීත මතකාවර්ජනයක් විය හැකියි. මේ හැඟීම් හෝ සිතුවිලි ඔබට ඇතිවන්නේ ඔබේ නිවසේ ඇති බිත්ති, ඉදිකිරීම් හෝ අනෙකුත් ගෘහ භාණ්ඩ වලින් නොවේ. එය ඔබේ නිවස පුරා පැතිරී ඇති සුවඳින්ම නිර්මාණය වූවකි. නැවුම් සුවඳක ඇති බලය හා ශක්තිය ඉතා විශාලය. එය ඔබේ මනස නව හැඟුම් වලින් පුරවනවා වගේම ඔබට අමතර ප්‍රබෝධයක් සහ ආත්ම විශ්වාසයක් ලබා දෙනවා. නැවුම් සුවඳකින් පිරී ගිය ඔබේ නිවස, රැකියා ස්ථානය, ඔබේ රථ වාහනය ඔබට සුවදායී, සුඛෝපභෝගී හා ජීවත් වීමට සුදුසු පරිසරයක් නිර්මාණය කරනවා. අප ජීවත් වන ලෝකයේ කාර්යබහුලත්වය තදබදයෙන් අපි යම්කිසි මොහොතකට හෝ නිදහස් වීමට නම් අපේ රැකියා ස්ථානය, නිවස, අපේ රථ වාහනය සංසුන් හා සුවදායී ස්ථානයක් වෙන්න ඕනේ. ඔබ නිවසට ඇතුළු වන විට ඔබ පිළිගන්නා නැවුම් සුවඳ ඔබේ මනසට නිරායාසයෙන්ම කියා පාන්නේ දැන් මදක් විවේක ගන්න වැනි ආමන්ත්‍රණයක්. ඉහළ ප්‍රමිතියකින් සපිරුණු මනා සුවඳකින් යුක්ත එයා ෆ්‍රෙෂ්නර් එකක් ඔබේ නිවසෙහි පාවිච්චි කිරීමෙන් ඔබට නැවුම් අත්දැකීමක් ලැබෙනවා මෙන්ම ඔබේ අනන්‍යතාවය තහවුරු කරන කැඩපතක් ලෙසත් කටයුතු කරනවා. ඔබේ නිවස තුළ ඉහළ ප්‍රමිතියෙන් යුක්ත නිෂ්පාදන භාවිතා කිරීමෙන් ඔබේ රසාස්වාදය, ගුණාත්මක බව, ජීවන මට්ටම මෙන්ම ඔබ අනෙකා පිළිබඳ තබන සැලකිල්ල සහ ගුණාත්මක භාවය ඉතා මනාව පිළිබිඹු වේ. ඉහළ ප්‍රමිතියක් සහිත නැවුම් සුවඳකින් යුක්ත නිවසක ජීවත් වීම ඔබේ නිවසට පැමිණෙන අයගේ සිත්වල ආරක්ෂාව, පිරිසිදුකම වගේම ඔබේ නිවසේ සතුට පිළිබඳ ඔවුන්ගේ සිත්වල ඉහළ සිතුවිලි ඇති වෙනවා. බ්‍රෑන්ඩඩ් ලක්ෂරි සුවඳක් තෝරා ගැනීම ගුණාත්මක ඉහළ ප්‍රමිතිය ජීවන මට්ටමක් තෝරා ගැනීමට සමානය. එවැනි ප්‍රමිතිගත නැවුම් සුවඳකින් පිරී ගිය නිවසකින් ඔබ ඔබේ අමුත්තන්ට උණුසුම් පිළිගැනීමක් ලබා දෙනවා. ඔබේ නිවස පමණක්ම නොවේ, ඔබේ රැකියා ස්ථානය, ඔබේ රථ වාහනය නැවුම් සුවඳකින් පිරී ගිය විට ඔබට සහ ඔබ අවට සිටින්නන්ට නිරායාසයෙන්ම ලැබෙන්නේ සංසුන් මනෝභාවයක් සහ සුඛෝපභෝගී හැඟීමක්ය. ඔබේ නිවස ඔබේ ප්‍රමිතියේ කැඩපතයි. ඒ නිසාම එදිනෙදා ඔබේ නිවෙස් තුළ ලක්ෂරි ඉහළ ප්‍රමිතිය යුක්ත භාණ්ඩ භාවිතා කරන්න. ඔබේ පවුලේ සියලු දෙනාටම ආරක්ෂාවේ සහතිකය, නැවුම් බව, ඔබේ මනසට සුවදායී විවේකයක් ලබා දෙන සන්නාම සුවඳක් තෝරා ගන්න.